right. එතකොට අද දවසේ අපි කතා කරන්න යන්නේ 3D Max එක පාවිච්චි කරලා කොහොමද blast එකක් හදාගන්නේ කියලා. එතකොට මේ blast එකක් හදන එක කොටස් කීපයකට තමයි අපිට කරන්න වෙන්නේ. එතකොට 3D Max එකේ basic particle systems පාවිච්චි කරලා අපිට පුළුවන් blast effect එකක් හදාගන්න. හරි සරලව. ඉතින් අපි බලමු අද කොහොමද ඒක කරන්න කියලා. එතකොට පළවෙනි කොටස හැටියට අපි කතා කරමු මෙයාගේ බෝම්බයක් තමයි අපි හදන්න යන්නේ. පරණ තාලේ බෝම්බයක්. අර සේරු නූලක් පත්තු වෙලා ඇවිල්ලා පුපුරන බෝම්බයක් තමයි අපි හදන්නේ. එතකොට ඒකෙදි ඒ බෝම්බේ මොඩල් කරගෙන ඒකේ ලයිටින් සිස්ටම් එක කොහොමද බේසික් ලයිටින් සිස්ටම් එක යටතේ කරගන්නේ කියලා අපි අද කතා කරමු. එතකොට මම මේ වැඩේ කරන්න මුලින්ම නැත්තම් බෝම්බේ මොඩල් කරගන්න මම මුලින්ම ගන්නවා ස්පියර් එකක් අරගෙන මම මෙන්න මේ විදිහට ක්‍රියේට් කරගන්නවා. මේ විදිහට right අන්න ඔය විදිහට තියෙනවා. ඉතින් අට පර්ස්පෙක්ටිව් එකේ මගේ වයර්ෆ්‍රේම් එක පේන්නේ නැති හින්දා මම F4 ප්‍රෙස් කරනවා. කීබෝඩ් එකේ F4 කියන ෆන්ක්ෂන් කී එක 4 වෙනි ෆන්ක්ෂන් කී එක. ඔන්න ඔය විදිහට එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ පර්ස්පෙක්ටිව් එකෙත් අපේ වයර්ෆ්‍රේම් එක. right. ඒත් එක්කම මම මොඩිෆයි එකට ගිහිල්ලා මෙයාගේ සෙග්මන්ට්ස් චුට්ටක් වැඩි කරගන්නවා. මොකද මෙයාගේ පොඩ්ඩක් කඩතොළු ස්වභාවයක් පේන හින්දා මම සෙග්මන්ට්ස් 50කට විතර මෙයාව වැඩි කරනවා. එතකොට හොඳ රවුන්ඩ් ස්වභාවයක් අපිට මේ ස්පියර් එකේ ගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ මෙයාගේ මොඩල් එක ඉස්සරහට කරගෙන යන්න මම මෙයාව කන්වර්ට් කරනවා. මෙයා උඩ රයිට් ක්ලික් කරලා convert to editable poly කියන ඔප්ෂන් එක. එහෙනම් මෙයාව කන්වර්ට් කරනවා convert to editable poly කියන ඔප්ෂන් එකට. ඉතින් එතකොට අපිට මෙයාගේ faces vertex වලට ගිහිල්ලා අපිට මෙයාව edit කරන්න පුළුවන්. right. එතකොට මම මෙයාව right click කරලා convert කරාන් පස්සේ මට පුළුවන් මේ editable poly වල polygon හරහා ගිහිල්ලා මෙයාගේ මූණත් මේ තියෙන segments මේ මූණත් select කරගන්න. ඉතින් මම කරන්නේ මෙයාගේ මේ උඩ කොටස මෙන්න මේ විදිහට select කරගන්නවා. අන්න ඒ උඩ කොටස මම select කරගත්තා. select කරගෙන මම මෙයාගේ extrude කියන option එක හරහා මෙයාව චුට්ටක් උඩ පැත්තට extrude කරගන්නවා. extrude කියන option එකට ගියා. එතකොට මෙයාගේ පේනවා ඇති අපි select කරපු කොටස උඩට ඉස්සිලා ආවා. එහෙනම් දැන් කරන්නේ මේක මෙච්චර වැඩි මම පොඩ්ඩක් මෙන්න මේ විදිහට එයාව අඩු කරගන්නවා. පොඩි edge එකක් තමයි හිටින්න ඕනේ මෙන්න මේ වගේ. right. එහෙනම් පොඩි edge එකක් හිටින විදිහට මම ඒක හදා ගන්නවා. ඊළඟට මොකද කරන්නේ? මම යනවා scale tool එකට. scale tool එක මම මෙතනින් යන්නත් පුළුවන් scale tool එකට. right. ඇවිල්ලා මේක මේ උඩ අතට නැත්තම් y axis එක දිගේ මෙයාව පොඩ්ඩක් ස්කේල් කරනවා. නැත්තම් අපි තලනවා මේක. එහෙම තලද්දි මොකද වෙන්නේ මේ අපේ උඩට ස්පියර් එකේ හැඩයට තියෙන ඒ කොටස ෆ්ලැට් සර්ෆේස් එකක් බවට පත් වෙනවා. මෙන්න මේ විදියට. ඉතින් මේක සමහරලාට ගොඩාක් ඕගොල්ලන්ට මවුස් එක අදින්න වෙයි සම්පූර්ණයෙන්ම ෆ්ලැට් කරගන්න. right. එහෙනම් ওই විදිහට මම කොටසක් උඩට අරගෙන ඒක මේ විදිහට ෆ්ලැට් කරලා හදාගත්තා. ඔන්න ඔය විදිහට තමයි දැන් තියෙන්නේ. right. එහෙනම් බෝම්බේට මම හදන්නේ ඔන්න ඔය වගේ සරල මොඩල් එකක්. ඊළඟට මම මෙයාගේ editable poly වලින් අයින් වෙනවා. මෙන්න මේ විදිහට. අයින් වුණාන් පස්සේ මට මෙයාගේ අර සේරු නූල හදා ගන්න ඕනේ. සේරු නූල හදාගන්න මම පාවිච්චි කරනවා මෙන්න මෙතන තියෙන shapes එකේ තියෙන line tool එක. ඉතින් අපි line එකක් අඳින්න තමයි යන්නේ මෙයාගේ සේරු නූල විදිහට. ඉතින් මම line tool එකට ගිහිල්ලා front viewport එකෙනුත් බලාගෙන මෙයාගේ එළියේ ඉඳලා ඇතුල් පැත්තට එළියේ සිට ඇතුල් පැත්තට ඕගොල්ලන්ට අඳින්න තියෙන්නේ සේරු නූල. එළියේ ඉඳලා ඇතුළට අඳින්න හේතුවක් තියෙනවා. අපි ඉස්සරහට මේකේ path constraint එකක් දානවා. ඒකේ ඉතින් දිශාව හරියට එන්න ඕන හින්දා එකපාර දිශාව හරියට ගන්න අවශ්‍ය හින්දා තමයි මම එළියේ ඉඳලා ඇතුළට මේකේ path එක අඳින්නේ. එහෙනම් මම line tool එකෙන් click කරලා drag කරන ගමන් right ඔන්න ඔය විදිහට සේරු නූලක් වගේ කොටසක් මෙන්න මේ විදිහට ඇඳ ගන්න. හරි. එහෙනම් සේරු නූලත් අපිට හම්බුණා. එහෙනම් ඊළඟට මොකද කරන්නේ? අපි යනවා යාගේ modify එකට. මොකද මේ line එක rendering වෙන්නේ නැහැ. අපේ 3D Max වල සාමාන්‍ය lines rendering වෙන්නේ නැහැ. ඒ line එක enable කරනකම් rendering enable කරනකම් නැත්නම් එයාව 3D බවට පත් වෙලා එයාව rendering enable වෙනකම් සාමාන්‍යයෙන් rendering වෙන්නේ නැහැ. 2D shapes rendering වෙන්නේ නැහැ. ඒ හින්දා අපි මොකද කරන්නේ? line එක select කරලා modify එකට ගිහිල්ලා එයාගේ rendering වල තියෙනවා enable in renderer, enable in viewport කියන options දෙක. මොකද viewport එකෙත් අපි බලන්න ඕනේ මෙයාගේ settings හදන්න නම්. rendering එකේ විතරක් on කරාම rendering එකේ විතරයි viewport එකේ පෙන්වන්නේ නැහැ. එහෙනම් අපි මේ tick දෙකම on කරගන්නවා. ඒතකොට අපිට viewport එකෙත් මෙයාගේ පෙන්නනවා කොච්චර
මහතක්ද නැත්නම් මොන වගේ හැඩයක්ද මේක රෙන්ඩරින් වෙද්දී අපිට හම්බ වෙන්නේ කියලා. රයිට්. ඉතින් අපිට පේනවා දැන් මහත වැඩි. එහෙනම් මොකද කරන්නේ? මෙයාගේ යට තියෙන මේ ටික් දෙක දාගත්තයින් පස්සේ එයාගේ යට තියෙනවා රේඩියල් කියලා ඔප්ෂන් එකක්. ඒකේ thickness කියන ඔප්ෂන් එක හරහා ගිහිල්ලා අපි මේ thickness එක අඩු කරගන්නවා මෙන්න මේ විදිහට. මොන විදිහට thickness එක අඩු කරගන්න. ඒතකොට හීනි කරගන්න අපි මොකද කරන්නේ? එයාගේ thickness එක අඩු කර ගැනීමක් තමයි කරන්නේ මෙන්න ඔය විදිහට. රයිට්. එහෙනම් ඊළඟට මොකද කරන්න තියෙන්නේ? ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. පොඩ්ඩක් මෙයා මැදට කමු. ඊළඟට මෙයාගේ බෑක් ප්ලේට් එක හදා ගන්න ඕනේ. නැත්නම් අපි මෙයාගේ ස්ටුඩියෝ ලයිටින් සිස්ටම් එකක් හදා ගන්න යන්නේ. බේසික් ලයිටින් සිස්ටම් එක පාවිච්චි කරලා එහෙනම් අපි මෙයාගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපි හදා ගන්න ඕනේ. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එක හදන්න මම පාවිච්චි කරනවා පොඩි ප්ලේන් එකක්. මෙන්න මේ විදිහට ප්ලේන් එකක් ඇඳ ගන්නවා. මේ ප්ලේන් එක දැන් මේකේ අපි රෙන්ඩරින් කරන්නේ මෙන්න මේ විදිහට මේ පැත්තේ සයිඩ් එකෙන් බලාගෙන. මේ සයිඩ් එකෙන් බලාගෙන රෙන්ඩරින් කරනවා නම් මේ එජ් එක පේනවනේ මේ අපේ ප්ලේන් එක ඉවර වෙන ස්ථානේ පේනවනේ. ඒක නොපෙනෙන විදිහට තමයි අපි හදා ගන්න ඕනේ. එහෙනම් අපි මොකද කරන්නේ? අපි මෙයාව සිලෙක්ට් කරලා මෙයාගේ ප්ලේන් එකේ පිටිපැස් පැත්තට තියෙන සෙග්මන්ට්ස් ටික වැඩි කරනවා. එතකොට මම එක පැත්තක් සෙග්මන්ට්ස් අපිට අවශ්‍ය නැහැ. විත් සෙග්මන්ට්ස් නම් අපිට අවශ්‍ය නැහැ. ලෙන්ස් සෙග්මන්ට්ස් ටික වැඩි කරනවා. 6ක් 7ක් විතර වෙන්න වැඩි කරනවා. 4ක් තිබ්බ එක 6ක් විතර වෙන්න වැඩි කරනවා. වැඩි කරලා ඉවරලා එයාවත් අපි කන්වර්ට් කරනවා. රයිට් ක්ලික් කරලා convert to editable poly කියන ඔප්ෂන් එක හරහා කන්වර්ට් කරලා ඉවර වෙලා මම එයාගේ vertex වලට යනවා. vertex. ඒ කියන්නේ අපිට පුළුවන් මෙයාගේ අර segments හමු වෙන තැන් දැන් control කරන්න. එහෙනම් මෙයාගේ vertex වලට ගිහිල්ලා මම කරන්නේ එක පැත්තකින් මෙන්න මේ විදිහට උඩට ගන්නවා plane එක. එක පැත්තකින්. එතකොට මේක නිකන් ලස්සන curve එකක් එන විදිහට තමයි අපි හදා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. ලස්සන curve එකක්. මෙන්න මෙහෙම උඩ ඉඳන් මෙහෙම හිමීට curve වෙලා පොළොව මට්ටමට එන එකක් තමයි අපිට හදා ගන්න තියෙන්නේ. මොන විදිහට හදා ගන්න. right. එහෙනම් මෙන්න මෙහෙම තමයි දැන් අපි හදාගත්ත background එක ඇවිල්ලා තියෙන්නේ. ඒතර අපිට මෙහෙම බැලුවාම දැන් අර edge එක ඉවර වෙනවා පේන්නේ නැහැ. ඒක කෙලින්ම උඩට තමයි ගිහිලා තියෙන්නේ. right. ඒකත් එක්කම දැන් පොඩ්ඩක් මෙයාගේ මේ polygon ස්වභාවය පේනවා. ඒ හින්දා අපි මෙයාව පොඩ්ඩක් smooth කරමු. මම මෙයාට දෙනවා modify list එකෙන් mesh smooth කියන එක. right. mesh smooth කියන එක දෙනවා ඔන්න ඔය විදිහට. එතකොට මෙයාව මෙන්න මෙහෙම අපිට ලස්සනට smooth කරන්න පුළුවන්. හරිනේ. ඔන්න ඔය විදිහට තමයි අපි එයාගේ background එක හදාගන්නේ. හරි. සරලවම දැන් ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙයාගේ materials ටික හදන්න. materials ටික හදද්දී මම මෙයාට දෙනවා material edit එකට M අකුර press කරලා මම යනවා material edit එකට keyboard එකේ M අකුර material edit එකට ඇවිල්ලා මම මුලින්ම අපේ බෝම්බෙට material එක හදාගමු. මට ඕනේ පොඩ්ඩක් තනින් තන මලකඩ කාපු ඒ වගේ effect එකක් මෙයාට දෙන්න. ඉතින් ඒ හින්දා මම කරන්නේ මොකද්ද? මේ diffuse color එකේ තියෙන color එක විතරක් දාන්න නැතුව මෙයාව තව මලකඩ කාපු map එකක් එක්ක මලකඩ කාපු texture එකක් එක්ක mix කරනවා. එහෙනම් මම කරන්නේ diffuse එකේ ඉස්සරහා තියෙන map button එක උඩ click කරලා ඉවරලා ගන්නවා mix කියන material එක. mix කියන material එක ගන්නවා. ඉතින් මම මෙයා උඩ click කරලා මෙහෙම පල්ලෙහාට යද්දී අපිට හම්බ වෙනවා maps වල general යටතේ mix කියන එක කෙනාව හම්බ වෙනවා. හරි. mix කියන එක කෙනාව හම්බ වෙනවා. මම okay කරනවා. එතකොට mix කියන එකේදී අපිට පුළුවන් maps දෙකක් කවලම් කරන්න. right. maps දෙකක් කවලම් කරන්න පුළුවන් අපිට. එතකොට අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මම color 1 කියන එකට අපිට සාමාන්‍යයෙන් මෙයාට දාන්න ඕන color එකක් දෙනවා. right. map එකක්ම නෙමෙයි මම color එකක් දෙනවා. ඉතින් මම ඒකේ color එක හැටියට ගන්නවා grey color එකක්. ඔන්න ඒ විදිහට grey color එකක් මම එයාගේ මෙයාට එන්න ඕන සාමාන්‍ය වර්ණයේ හැටියට දෙනවා. ඊළඟට අපිට මෙයාව පොඩ්ඩක් තනින් තන මලකඩ කාලා වගේ තමයි තියෙන්න ඕනේ. එහෙනම් මේ වර්ණයත් එක්ක තනින් තන මලකඩ කාපු ටෙක්ස්චර් එකක් අපි මෙයාට දෙන්න ඕනේ. එහෙනම් color 2 එක වෙනුවට මම දෙන්නේ මලකඩ කාපු ටෙක්ස්චර් එකක්. එහෙනම් color 2 එකට ගිහිල්ලා මම no map උඩ ක්ලික් කරලා ඒතර වර්ණයක් නෙමෙයිනේ අපිට දාන්න තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට මෙයාගේ map එකක් නැත්නම් ටෙක්ස්චර් එකක් තමයි මෙතන ඉන්සර්ට් කරන්න තියෙන්නේ. එහෙනම් color 2 එකට මම no map කියන එක කෙනා උඩ ක්ලික් කරලා bitmap හරහා ගිහිල්ලා තමයි මෙයාට අවශ්‍ය map එක හදලා දෙන්නේ. ඉතින් මම මේකෙදි මම යනවා අපේ maps folder එකට. මේ maps folder එකෙන් අපිට පුළුවන් metal හරහා right metal හරහා
ගිහිල්ලා මෙන්න මේ වගේ ලාවට මලකඩ කාපු ටෙක්ස්චර් එකක් තියෙනවා. ගොඩාක් මලකඩ කාපුවක් තියෙනවා. ඊට වඩා මෙන්න මේ වගේ පොඩ්ඩක් ලාවට එහෙම මෙහෙම මලකඩ කාපු ටෙක්ස්චර් එකක් තමයි මට අවශ්‍ය වෙන්නේ. එහෙනම් මම ඒ මැප් එක ගන්නවා. එන එයාව අරගෙන මම ඕපන් කරගන්නවා. right. ඉතින් එතකොට මට map එකේ settings වලට ආවා. මම ආපහු සැරයක් ආපස්සට යනවා go to parent කියන option එක හරහා. ඔන්න ඔය විදිහට. right. දැන් අපි color එකක් එයාට හදාගත්තා. grey color එකක්. ඒ වගේම තමයි අපි මලකට කාපු material එකක් නැත්නම් texture එකක් මෙතෙන්ට apply කරගත්තා. හැබැයි තාම මේ දෙන්න mix වෙලා නැහැ. mix වෙන්න අපි කරන්නේ mix amount කියන එකටත් map එකක් දෙනවා. mix amount කියන එක ඉස්සරහා තියෙන no map කියන බටන් එක උඩ click කරලා මම දෙනවා එයාට noise කියන material එක noise. එහෙනම් මම noise කියන material එක දුන්නාම මොකද වෙන්නේ? noise එකේ තියෙන අලු සහ කළු ඒ තියෙන වර්ණ පරාසය අනුව නැත්නම් වර්ණ විහිදිලා තියෙන විදිහ අනුව අපේ අර තියෙන අලු පාට සහ අපේ මලකට කාපු එක මෙතන display වෙනවා. මෙතින් දැන් සමහර තැන් අලු පාටයි සමහර තැන් මලකට කාලා. හරිනේ. එහෙනම් mix කියන map එක මම දෙනවා. ඉතින් ඕගොල්ලන්ට mix එකේ ඇතුළට ගිහිල්ලා මේ mix එකේ තියෙන sizes එහෙම වෙනස් කරලා ඕගොල්ලන්ට මෙයාගේ තියෙන මේ mix එක වෙනස් වෙන විදිය නැත්නම් මේ colors වෙනස් වෙන විදිය හදාගන්න පුළුවන්. හරි පේනවා ඇති දැන් මේක පොඩ්ඩක් වෙනස් වුණා. right. ඒ වගේම fractal දාලා අපිට බලන්න පුළුවන් පොඩි පොඩි තව වෙනස්කම් මෙයාට apply කරගන්න පුළුවන්. right. 20ක් වගේ දාලා බලුවොත් මෙන්න මේ වගේ ප්‍රමාණයක් කියනවා. ඉතින් ඕගොල්ලන්ට කලර් එක සහ මැප් එක අතර තියෙන වෙනස වැඩි කරලා පෙන්වන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මේ high සහ low කියන අගයන් දෙක පාවිච්චි කරන්න. මේ high අගය පොඩ්ඩක් අඩු කරන ගමන් low කියන අගය පොඩ්ඩක් වැඩි කරා නම් අපිට පුළුවන් මේ අපේ කලර් එක සහ මේ අපේ මලකට කාපු මැප් එක අතර වෙනස පොඩ්ඩක් පැහැදිලිව පෙන්වන්න. හරිද? කැමති නම් අපිට එහෙම කරන්නත් පුළුවන්. right. ඉතින් ඒක ඕගොල්ලෝගේ අවශ්‍යතාවය අනුව සිද්ධ කරන්න මම සාමාන්‍යයෙන් ගන්නේ ඒ තියෙන default valuesමයි. ඒ කියන්නේ high එක 1යි low එක 0යි. ඔය විදිහටම ගන්නවා. මොකද ලොකු වෙනසක් මට පේන්න අවශ්‍යතාවයක් නැති හින්දා. right. මේ විදිහට අරගෙන ඉවරලා මම මොකද කරන්නේ? මෙයාව assign කරනවා අපේ බෝම්බෙට. assign කළා අපි දෙනවා මොකද show standard map in viewport. ඇත්තටම දැන් අපි assign කළා දැන් show කරේ අපේ noise map එක. ඉතින් මම එළියට එනවා go to parent එකෙන්. එළියට ඇවිල්ලා තමයි show standard map in viewport කියන එක දෙන්නේ. එතකොට අපේ material එක මෙන්න මේ විදිහට දැන් පේනවා. දැන් මේක පේද්දී අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙන්න මෙතන. මෙන්න මෙතන දැන් අර අපි extrude කරානේ ඒ හින්දා මෙතන පොඩ ඇදිලා වගේ තියෙනවා. ඒ හින්දා මම එයාට දෙනවා UVW map එකක්. මේ object එකට. එහෙනම් මම මේ object එක select කරනවා නැත්නම් bomb select කරලා modify list එකෙන් දෙනවා UVW map කියන material නැත්නම් modify එක. හරිද? එහෙනම් modify එක දෙනවා අපි UVW map. එතකොට මෙන්න මේ විදිහට planner mode එක තමයි අපිට හම්බ වෙන්නේ. මම මේක මාරු කරගන්නවා spherical කියලා. මොකද අපේ object එක sphere shape එකක් හින්දා. එහෙනම් spherical කියන එකට මම මාරු කරගත්තා. එතකොට දැන් අපිට අර ඇදුණු ස්වභාවය ටිකක් දුරට හදාගන්න නැත්නම් අඩු කරගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. එහෙනම් ওই විදිහට අපිට පුළුවන් අපේ බෝම්බේ මැටීරියල් කරගන්න mix map එකකුත් පාවිච්චි කරලා. ඊට පස්සේ මෙයාගේ background එක හැටියට මම සරල අපේ තියෙන අලු පාට තමයි යොදාගන්නේ. ඔන්න ඔය විදිහට අලු පාට යොදා ගන්නවා. ඒ වගේම තමයි මම මේකට පාවිච්චි කරනවා තව තද අලු පාටක් මේ සේරු නූල සඳහා තද අලු පාටක් මම පාවිච්චි කරනවා. ඔන්න ඔය විදිහට. මෙන්න මේ පාට right. එහෙනම් ওই විදිහට තමයි දැන් අපේ බෝම්බේ මැටීරියල් වෙලා තියෙන්නේ. සහ සම්පූර්ණ full setup එකම අපි දැන් මැටීරියල් කරගත්තා. right. එහෙනම් අන්තිමේට තියෙන්නේ අපේ lighting ටික හදාගන්න. lighting ටික හදාගන්න මම පාවිච්චි කරනවා මෙයාගේ lights වල create lights වල standard lights. standard lights වලින් මම මුලින්ම ගන්නේ අපේ skylight එක. skylight එක අරගෙන මට පුළුවන් place කරන්න මෙන්න මේ වගේ යට. නැත්නම් ඕනම තැනක ඔයගොල්ලන්ට skylight එක place කරන්න පුළුවන්. මොකද මේක indirect lighting system එකක් හින්දා මේක light source එකක් මේකෙදි පේන්නේ නැති හින්දා අපිට ඕනම තැනකින් මෙයාව place කරන්න පුළුවන්. ඇත්තම වශයෙන් lighting condition එකක් විදිහට තමයි අතටම මෙයාව apply වෙන්නේ. ඉතින් මට skylight එක ওই විදිහට place කරගන්න පුළුවන්. එයාව උඩට ගන්න එහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. සහ එයාගේ shadows on කරගන්න ඕනේ. මම යනවා rendering වල light tracer කියන එකට. rendering වල light tracer කියන එකට ගිහිල්ලා අපි බැලුවාම අපේ advanced lighting system එක light tracer වලට active වෙනවා. එහෙනම්
එයාගේ shadows උත් එතකොට ඒ හරහා active වෙනවා. මම අර modify එකට ගිහලා cast shadows on කරන්න නැතුව light rays on කරගන්නවා. එතකොට අපිට skylight එකේ shadows පොඩ්ඩක් speed rendering එකක් හරහා මතු කරගන්න පුළුවන්. right. එහෙනම් දැන් අපි rendering එකක් දාලා බලුවොත් shift Q ඔබලා rendering එකක් ගත්තොත් මේ තියෙන අපිට ලස්සන soft shadow එකක් ඇවිල්ලා තියෙනවා. right. soft shadow එකක් ওই විදිහට ලස්සනට ඇවිල්ලා තියෙනවා. හරි. ඒකත් එක්කම අපිට ඕනනම් ඔතනින් ওই ටික විතරක් දීලා ඉන්නත් පුළුවන්. නැත්නම් අපිට පුළුවන් omni light එකකුත් පාවිච්චි කරන්න. ඉතින් මම omni light එකකුත් පාවිච්චි කරනවා. ඉතින් omni light එක අරගෙන top එකේ create කරගෙන දැන් මේක direct light එකක් නේ. omni light එක කියන්නේ direct light එකක්. ඒ හින්දා අනිවාර්යයෙන්ම අපි යාගේ place එක හදන්න ඕනේ. ඉතින් මම පොඩ්ඩක් යාව උඩින් angle එකට හිටින්න මෙන්න මේ විදිහට හදා ගන්නවා. right. ඔන්න ඔය විදිහට. දැන් අපි ගිහිල්ලා බැලුවොත් එයාගේ මතක ඇතුව shadows උත් on කරන්න ඕනේ. හරිද? shadows උත් on කරලා අපි ගිහිල්ලා බැලුවොත් දැන් පේන්නේ මෙන්න මෙහෙම. right. ඉතින් සමහරවිට අපි දාන direct light එකේ එළිය වැඩි වෙන්න පුළුවන්. ඒකට අපිට පුළුවන් modify එකට ගියා intensity එක හරහා මෙයාගේ multiply එක අඩු කරන්න. 0.5කට විතර අඩු කරන භාගයක්ම මම අඩු කරා. මොකද අපිට ගොඩක් lighting එනවනේ skylight එකෙන්. ඒ හින්දා අපි direct light එක නැත්නම් අපි omni light එකේ ලොකු එළියක් අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් මම එයාගේ එළිය අඩු කරා 0.5කට විතර. ඒතර ඔන්න ඔය විදිහට සාමාන්‍ය lighting condition එකක් අපිට ගන්න පුළුවන්. right. එහෙනම් ඔය විදිහේ lighting condition එකක් අපි හදාගත්තා. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මේකේ material එක තව පොඩ්ඩක් ඕනනම් හදාගන්න අපේ බෝම්බෙට අදාළ material එක. ඒ තමයි අපිට පුළුවන් මේ අදාළ material එකේ පල්ලෙහාට ගිහිල්ලා පොඩ්ඩක් මෙයාගේ specular level එක සහ glossiness එක හදන්න. ඒ කියන්නේ පොඩි shine එකක් අපි මෙයාට apply කරනවා. පොඩි shine එකක්. හරිද? අන්න ඔය වගේ පොඩි එකක් අපිට apply කරන්න පුළුවන්. ඒත් එක්කම අපි යාගේ maps වලට ගිහිල්ලා maps section එකට ගිහිල්ලා අපිට පුළුවන් මේ diffuse එකට දාපු mix එක ඇදලා දාන්න bump map එකට. එතකොට වෙන්නේ මෙයාගේ අර මලකට කාපු ඒ ස්ථානවල එහෙම පොඩි රළු ගතියක් එනවා. හරිද? එහෙනම් අපි ආව ඇදලා දානවා bump කියන එකට. ඒත් එක්කම මම එයාගේ option එක නැත්නම් method එක මාරු කරගන්නවා instance කියලා. ඒකට හේතුව තමයි බැරි වෙලාවත් අපි උඩ mix එක මොනවා හරි වෙනස්කමක් සිද්ධ කරොත් ඒකට අනුකූලව bump එකත් වෙනස් වෙන්න අවශ්‍ය හින්දා අපි එයාගේ method එක මාරු කරගන්නවා instance කියන එකට. right. එහෙනම් මාරු කරලා මම මේක okay කරනවා. එහෙනම් උඩ map එක ඇදලා දැම්මා යට තියෙන bump කියන material එකට. ඒක ඇදලා දැම්මාම අපිට මෙන්න මේ වගේ රළු ස්වභාවයක් ගන්න පුළුවන්. right. රළු ස්වභාවයක් ගන්න පුළුවන්. එතකොට අපිට තව පොඩ්ඩක් අර realistic විදිහට මේ බෝම්බේ rendering කරගැනීමේ හැකියාව තියෙනවා. අපේ නැති දැන් පොඩි shine එකක් තියෙනවා අපේ omni එක දාපු හින්දා. ඒත් එක්කම එයාගේ පොඩි රළු ස්වභාවයකුත් අපිට පේන්න තියෙනවා. එහෙනම් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් අපේ බෝම්බේ rendering කරගන්න. එතකොට ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙයාගේ පිපිරීම සිද්ධ වෙන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් අපි ඊළඟ කොටසෙන් හමු වෙලා කතා කරමු කොහොමද අපි මෙයාගේ පිපිරීමක් නිර්මාණය කරන්න කියලා.